පේන්නේ දොළු කන්ද පළවෙනි vlog එක කරපු කුවේනිගල තමයි අර තියෙන්නේ. ගෙදරින් ඇවිල්ලා අපි හැරුණේ ගෝණගමින් හැරලා ගණේගොඩ. ගණේගොඩට ඇවිල්ලා ගණේගොඩින් මෙතන පන්සල තියෙනවා ගණේගොඩ පන්සල. ගණේගොඩ පන්සල ගාවින් මෙතනින් තමයි යක්දෙස්සාගල කන්දට යන්නේ. ඒ කියන්නේ පටන් ගන්නව මෙතන. මෙතනින් ඉඳන් යක්දෙස්සාගල කන්දට යනවා කියන්නේ පැයකමාරක් විතර යනවා කියලා කියන්නේ. හරියටම 4:41යි වෙලාව. මේකේ ඉතිහාසය ගත්තොත් කුවේනි මෙතනින් පැනලා මරුණා කියලා තමයි කියන්නේ. අපි බලමු විස්තර ඉස්සරහට මොනවද හොයාගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා පෙන්නවා කුවේනිගල. දැන් අපි පෙන්වනවා යක්දෙස්සාගල. කැලේකට යද්දි හොඳට මතක තියාගන්න. අතරමං වෙනවා එක දේවල් තියෙනවා. මේක අපි විතරක් නෙමෙයි හැමෝම කරනවා. හොඳට ඔළුවේ තියාගන්න අතරමං වෙන ගමනක් යන්න. කැලේකට ඇතුල් වෙද්දි මේ දේ අපි නෙමෙයි ඉස්සර මුතුන් මිත්තුන්ගේ කාලේ ඉඳන් කරන දෙයක්. ඒකම මතක් කරලා කරන්න. පරිසරයේ සුන්දරත්වයක් ගන්න වටපිටාව ගෙවල් වල කට්ටිය බෝඩ් ගහලා තියෙනවා. ඔයාලා යක්දෙස්සාගල එනවා නම් පොලිතින් ගේන්න එපා. ඒ විදිහට මේ පරිසරය ආරක්ෂා කරන්න කුවේනි විජය රජුත් එක්ක තරහ වෙලා තමයි මේ ගලෙන් පැනලා තියෙන්නේ. කතාවේ කුවේනි මේ ගලෙන් පැනලා මරනවා කියලා කියපු කතාවේ මේ හැමදේම ජනප්‍රවාදයෙන් කුවේනි මේ ගලෙන් පැනලා තියෙන්නේ විජය රජුත් එක්ක තරහ වුණා කියලා. කියන්නේ මේ දේවල් අපි කියන දේවල් නෙවෙයි ජනප්‍රවාදයේ තියෙන දේවල්. දෙවෙනි vlog එක අපි පළවෙනි vlog එකේ ගියපු තැන මොකක්ද තිය දන්නවා කුවේනිගල full view එකක් තියෙනවා. අපිට කන්ද උඩට එන්න පැය දෙකක් විතර ගියා. අපි ආවේ එන්න මේ පැත්තේ නා අර පේන්නේ දොළු කන්ද පළවෙනි vlog එක කරපු කුවේනිගල තමයි අර තියෙන්නේ. කුවේනිගල ඔයගොල්ලන්ට පේනවද දන්නේ නැහැ. අන්න ඔතන කුවේනිගල හෙට උදේට ඩ්‍රෝන් ෂූට් එකක් අරගෙන පෙන්නන්නම් කුවේනිගලේ පෙන්නන්න පුළුවන් වුණා. දැන් අපි ටෙන්ට් එක ගහ ගන්න ඕනේ. රැය වෙලා තියෙන්නේ 5යි වෙලාව.
ටෙන්ට් එක ගහුව මෙතන. ගල උඩ මේ පැත්ත උඩ මේ පැත්තෙන් තියෙන්නේ. මේ පැත්තේ වටෙන් එන්න ඕනේ. මෙතන තමයි අපි හිටියේ. රෑ හිටියේ මෙතන පිනිපාල අනිකර වතුර දෙමිලදි හිටියේ. හැමෝක් එක බැඳගත්ත අලුත්ම විදියට රෝප් එක දාලා ඉන්න. වැල් තියෙන්නේ. බහින්න හදන්නේ. තව ෂූට් එකක් බහිනවා. ඩ්‍රෝන් ෂූට් එක ගහන්න බෑ කුලම් වැඩි. පල්ලයට බහැලා ගහගන්න පුළුවන් ගහලා පෙන්නන්න. අපි ටෙන්ට් එක ගාලේ ඔක්කොම ටික ගලවලා දැන් යන්න හදන්නේ. අපි ගෙනාවු කිසිම දෙයක් මෙතන දාලා නැහැ. දාලා යන්නෙත් නැහැ. දාලත් නැහැ ඔක්කොම ටික අපි ගාබේජ් කරලා ගත්තා. ගමන ඉවරයි. අපි ආවා පල්ලෙහා ඉන්නේ. මෙතන තමයි අපි පටන් ගත්තේ. මෙතන ඉවර කරා. සුපිරි ගමන. සුපිරි. පැයකමාරක් දෙයක් යනවා නගින්න. පැය එකක් විතර පැයකමාරක් විතර ගියා බහින්න. බලමු ඊළඟ වීඩියෝ එක හොඳ vlog එකකින් හම්බෙමු.